ඔබ සිහිනෙන් වලලු දැක්කොතින්, ඔබ අතේ පළඳින වලලු සිහිනෙන් දැක්කොතින් ඔබගේ ඥාතීන්ගෙන් ඔබට උපකාර ලැබෙන්න පුළුවන්කම ලැබෙනවා. ඔබගේ ඥාතීන්ගෙන් ඔබට සහයෝගය ලැබෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔබට යම්කිසි දීමනාවක් ලැබෙන්න පුළුවන්. යම්කිසි මුදල් උපකාරයක් ලැබෙන්න පුළුවන්. යම්කිසි දීපලක් ලැබෙන්න පුළුවන්. මොනවා හරි දෙයක්, මොනවා හරි තෑග්ගක් ලැබෙන්න පුළුවන්. අන්න ඒ වගේ ඥාතීන්ගෙන් ඔබට උපකාර ලැබෙන කාලයක් තමයි මේ උදා වෙන්නේ කියලා තමයි මේ හීනයෙන් පෙන්නුම් කරන්නේ. ඔබ වලලු සිහිනෙන් දැක්කොත්, ඒ කියන්නේ විශේෂ අවධානයක් යොමු කරන්න ඔබට ඥාති පුද්ගලයන්ගෙන්, ඥාතීන්ගෙන් ඔබට උපකාර ලැබෙන වාසනාවන්ත කාලයක් තමයි උදා වෙන්නේ. ඉතින් මේ ගැන විශේෂ අවධානයක් යොමු කරන්න ඔබට ඒ හරහා ඥාතීන්ගෙන් උදව් උපකාර ලබාගෙන ඔබගේ ජීවිතය සාර්ථක කරගන්න හැකියාව ලැබෙන්න පුළුවන්. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.